මගේ නම චමින්ද අභිවර්ධන. මම ආවේ කොරෝනා වතුතු වෙනවා. මම මේ ආයතනයට රීලන් ස්කීම් ඩෙවලොප්මන්ට් ආයතනය සම්බන්ධ වුණේ සෝෂල් මීඩියා YouTube වලින්. මම මෙතනට සම්බන්ධ වුණේ පූර්ණ කාලීන සම්පූර්ණ කෝර්ස් එකක් කරන්න. ඒ කියන්නේ කලින් වෙලින් සම්බන්ධව දැනීමක් තිබ්බේ නැහැ. මුලින් ඉඳලම කොහොමද සති තුනක් වෙනවා මගේ අද අවසාන දවසේ. මම මේ ආයතනයට සම්බන්ධ වුණාට පස්සේ මට තේරුණා ඒ කියන්නේ පුහුණුව අපිට මුල ඉඳලම දෙනවා. මැෂින් එකක් උදේට අපි ආවහම සරි කරගන්න තැන ඉඳලා ගලවලා හවසට අවශ්‍ය කරන තැන එනකම් ඒ හැම දෙයක්ම අපි තනියෙන්ම පුහුණු වෙනවා. ඒ තැන ඉඳලම නියම ආකාරයේ පුහුණුවක් දෙනවා. ඒ වගේම අපිට ඉන්න පුහුණුකරුවන් අපේ වෙන වැරදි අඩුපාඩු හොයන්න බලන්න විතරම පස්සෙදී ඉන්නවා. මොනා හරි වැරදි අඩුපාඩුවක් වුණා නම් ඒක හරි විදියට කරන්නේ කොහොමද කියන ඒක වෙල්ඩින් එක මේගොල්ලෝ ගහලා ඒ විදියට කරන්න කියලා නියම ආකාරයෙන්ම නියම වෙල්ඩර්ස් කෙනෙක් විදියට පුහුණු කරනවා. මට ඇත්තටම තේරෙනවා මම ඇවිල්ලා දවස් 15ක් විතර පුහුණු වසන් වෙන අද දවස වෙනකොට මම වෙල්ඩින් සම්බන්ධව කිසියක් දැනගෙන නෙමෙයි ආවේ. ඒ වුණාට වෙල්ඩ කෙනෙකුට අවශ්‍ය මම විදේශකට වෙන්න බලාපොරොත්තු තමයි ආවේ. මට දැන් තේරෙනවා සාමාන්‍යයෙන් අපි ඒ තැනකට ගිහිල්ලා වෙල්ඩ කෙනෙක් විදියට වැඩ කරන්න අවශ්‍ය හැම දැනීමක්ම මෙතනින් දෙනවා. මම කියන්නේ ඇත්තටම අපිට සම්බන්ධ වෙන්න රීලන් ස්කීල් ඩෙවලොප්මන්ට් ආයතනයට සම්බන්ධ වෙන කෙනෙක් ඉන්නවා. මම කියන්නේ මෙතනට ආවට පස්සේ ඔගොල්ලන් තේරෙනවා මොකද්ද මෙතන දෙන පුහුණුව මොන වගේ පුහුණුවක්ද ඇත්තටම වටින පුහුණුවක් මෙතනින් දෙනවා කියලා මට කියන්නේ.